ආයුබෝවන් සියලුම දෙනා ඊට සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. තාම subscribe වෙලා නැත්නම් subscribe වෙන්න. දැනට නිකුත් වෙලා තියෙන වීඩියෝ වලින් යම් ප්‍රමාණයක් description area එකේ දාලා තියෙනවා. සියලුම වීඩියෝ බලන්න channel එකට එන්න. මේ වීඩියෝවෙන් ඇදුම රෝගයේදී එහෙම නැත්නම් ශ්වසන අපහසුතාවලට වෛද්‍යවරු බහුලව ලබා දෙන inhalers පිළිබඳ තොරතුරු ටිකක් සලකලා බලමු. inhalers මේ විදියට වර්ග දෙකක් දකින්න පුළුවන්. metered dose inhalers සහ dry powder capsule inhaler කියලා. metered dose inhalers මේ වගේ ඖෂධය සම්පීඩිත වායුව විදිහට තැම්පත් කරලා තියෙනවා. මේ විදිහට ප්‍රෙස් කරපුවාම වාතය පිටතට පැමිණෙනවා. ඖෂධ වාෂ්පය පිටතට පැමිණෙනවා. මේක පාවිච්චි කරන්නේ dry powder capsule ලබා ගන්න. metered dose inhaler එකක් මේ විදිහට අපිට කොටස් වලට ගලවන්න පුළුවන්. මෙහෙම කොටස් තුනක් අපිට දකින්නට ලැබෙනවා. mouth piece cover එනම් අපි මේ උපකරණය භාවිතා කරනකොට මුඛය තබන කොටස ආවරණය කරන කුඩා පියනක් වැනි කොටස. මෙම කොටසට බොඩි එහෙම නැත්නම් ප්ලාස්ටික් බොඩි බඳ කියලා කියනවා. මේ කොටසට කැනිස්ටර් එක කියලා කියනවා. මේකේ තමයි ඖෂධය වායුවක් වශයෙන් සම්පීඩිත වායුවක් වශයෙන් අඩංගු කරලා තියෙන්නේ. මෙම metered dose inhaler එකක් ගත්තාම ඒකෙදී එක ඩෝස් එක අඩංගු ඖෂධ ප්‍රමාණය දක්වලා තියෙනවා. එනම් එකවරක් එබුවාම කොච්චර ඖෂධ ප්‍රමාණයක් ලැබෙනවද කියන එක. මෙතන මයික්‍රෝග්‍රෑම් 250ක්. ඒ වගේම මේකේ කොච්චර එබුම් වාර කීවරක් ප්‍රෙස් කරන්න පුළුවන්ද කියන එක මේ විදිහට දක්වලා තියෙනවා. මෙතන එබුම් වාර 200ක් අඩංගු වෙනවා. මේක පෙට්ටියෙත් සමහර විට මේ විදිහට දක්වලා තියෙනවා. dry powder inhaler සැලකුවාම මේ විදිහට එබීම සඳහා තනි බොත්තමක් සහ එබීම සඳහා බොත්තම් දෙකක් වශයෙන් පවතින inhaler අපිට දකින්න පුළුවන්. මේක මේ විදිහට අපිට කොටස් කරන්න පුළුවන්. මෙම රූපයේ දැක්වෙන උපකරණේ නම් මුවනලේ ඇදලා නෙමෙයි ගලවන්න තියෙන්නේ. මේක කරකලා තමයි ගලවන්න තියෙන්නේ. ඒක කැරකිය යුතු දිශාව උපකරණයේ ඊතලයකින් දක්වලා තියෙනවා. මේක ප්‍රවේශමෙන් ගලවන්න ඕන නැත්නම් අර සවි කරන ප්ලාස්ටික් කොටස කැඩිලා යන්න පුළුවන්. අපිට මේ විදිහට කොටස් තුනක් මෙම උපකරණයේ දකින්න පුළුවන්. මේ විදිහට ආරක්ෂිත ආවරණය safety cap කියලා කියනවා. මුව නල එහෙම නැත්නම් mouth piece කියලා කියනවා. මේ කොටසෙන් තමයි මුඛේ තබලා මේක පාවිච්චි කරන්නේ. යෝගියම බේස් එක කියලා කියනවා මේ කොටසට. මේ කොටසට තමයි capsule එක යොදන්නේ. inhaler ගත්තාම වර්ණ සම්මතයක් දකින්නට ලැබෙනවා. මෙතනම බහුලව දකින්නට ලැබෙන වර්ණ දෙකක් දක්වලා තියෙනවා. නිල් වර්ගයේ inhalers, metered dose inhaler සහ කරල්. ඒ වගේම ගුරු වර්ණයේ
ඉන්හේලර්ස්ත් අපිට දකින්න පුළුවන්. මීට අමතරව වෙනත් වර්ණවල ඉන්හේලරුත් දකින්න පුළුවන්. සල්ලිටමෝල් ඖෂධය නිල් පැහැයෙන් තමයි නිපදවලා තියෙන්නේ. ඒ වගේම බෙක්ලමෙටසෝන් ඖෂධය දුඹුරු පැහැයෙන් තමයි නිපදවලා තියෙන්නේ. නිල් වර්ණයෙන් දක්වලා තියෙන්නේ රෝග ලක්ෂණ එහෙම නැත්නම් රෝගය ක්ෂණිකව අඩු කරන ඖෂධ. උදාහරණයක් විදිහට සල්ලිටමෝල් දක්වන්න පුළුවන්. දුඹුරු වර්ණයෙන් එනම් ගුරු වර්ණයෙන් රෝගය අඩු කිරීම සඳහා දිගුකාලීනව දායක වන ඖෂධ දක්වලා තියෙනවා. බොහෝ විට මේ වලින් ක්ෂණිකව රෝගය අඩු වෙන්නේ නැහැ. නමුත් රෝගය අඩු කිරීමට පාලනය කිරීමට දිගුකාලීන දායකත්වයක් ලබා දෙනවා. උදාහරණ බෙක්ලමෙටසෝන්. ඉන්හේලර් සඳහා බහුලව භාවිතා වන ඖෂධ දෙකක් සමයි සල්ලිටමෝල් සහ බෙක්ලමෙටසෝන් කියලා කියන්නේ. අපි මේ ඖෂධ දෙක පිළිබඳව විස්තර ටිකක් බලමු. මුලින්ම සල්ලිටමෝල් ඖෂධය පිළිබඳව සලකා බලමු. මේක බ්‍රොන්කොඩයලේටර් එකක්. ඇදුම රෝගයේදී ශ්වාසනාලිකා හැකිලී යාමක් සිද්ධ වෙනවා. එවිට හුස්ම ගැනීම අපහසු වෙනවා. මෙම බ්‍රොන්කොඩයලේටර් වලින් සිද්ධ කරන්නේ මෙම ශ්වාසනාලිකා පළල් කිරීම. එවිට හුස්ම ගැනීම පහසු කරනවා. සල්ලිටමෝල් ඖෂධය සැලකුවහම පෙති වශයෙන්, සිරප් වශයෙන්, නෙබියුලයිසර් සොලියුෂන් වශයෙන්, ඒ වගේම මීටර් ඩෝස් ඉන්හේලර්, ඩ්‍රයි පවුඩර් ඉන්හේලර් වශයෙන් උත් දකින්න පුළුවන්. මෙම සල්ලිටමෝල් ඖෂධය පිළිබඳව වැඩිපුර දැනගන්න අවශ්‍ය නම් මේ වීඩියෝව බලන්න. මේක ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දක්වලා තියෙනවා. ඩ්‍රයි පවුඩර් ඉන්හේලර් කැප්සූල් බලනකොට අපිට සල්ලිටමෝල් මයික්‍රෝග්‍රෑම් 200 සහ 400 වශයෙන් දකින්න පුළුවන්. මීටර් ඩෝස් ඉන්හේලර් එනම් ගෑස් ඉන්හේලර් බහුලව මයික්‍රෝග්‍රෑම් 100 විදිහට වෙළඳ පොලේ දකින්න පුළුවන්. සල්ලිටමෝල් ඖෂධයේ උපරිම මාත්‍රාව වෙන්නේ දිනකට මයික්‍රෝග්‍රෑම් 800ක්. මෙම ඖෂධය පැය 6කට හෝ 8කට වරක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඖෂධය අවශ්‍ය විටදී පමණකුත් ලබා ගන්න පුළුවන්. දිනපතා ලබා ගන්නේ නැතුව රෝග ලක්ෂණ තියෙනවා නම් පමණකුත් ලබා ගැනීම සිදු කරන්න පුළුවන්. ඊළඟට බෙක්ලොමෙටසෝන් ඖෂධය පිළිබඳ බලමු. මේක ස්ටීරොයිඩ් එකක්, කෝටිකෝස්ටීරොයිඩ් එකක්. මෙම ඖෂධයේ ඉන්හේලර්ස් ගුරු පාටින් තමයි නිපදවලා තියෙන්නේ. ඩ්‍රයි පවුඩර් ඉන්හේලර් කැප්සූල් බැලුවහම අපිට මයික්‍රෝග්‍රෑම් 200 සහ 400 වශයෙන් බහුලව වෙළඳ පොලේ දකින්න පුළුවන්. ඒ වගේම මීටර් ඩෝස් ඉන්හේලර් සැලකුවහම මයික්‍රෝග්‍රෑම් 50, 100 සහ 250 වශයෙන් වෙළඳ පොලේ දකින්න පුළුවන්. මෙම බෙක්ලොමෙටසෝන් ඖෂධයේ ප්‍රතිඵල ලබා ගැනීමට නම් දිනකට දෙවරක්වත් භාවිතා කළ යුතු වෙනවා. දිනකට වරක් භාවිතා කළාට මෙහි තරම් ප්‍රතිඵලයක් නැහැ. බොහෝ විට මෙම ඖෂධය ලබා දෙන්නේ දිනකට දෙවරක්. ඕනෑම මීටර් ඩෝස් ඉන්හේලරයක් පාවිච්චි කරනකොට මේක අලුතින්ම භාවිතා කරනවා නම් හරි, එහෙම නැත්නම් සුමානයක් පමණ භාවිතා කරලා නැත්නම් එබොම් වාර දෙකක් ඉවත් කර හරින්න. පෆ් දෙකක් ඉවත් කර හරින්න. ඒ වගේම මෙම ගෑස් ඉන්හේලර් පාවිච්චි කරන සෑම වාරයකදීම හොඳින් කිහිප වරක් සොලවන්න. ඊළඟට අපි බලමු මෙම ඉන්හේලරයක් භාවිතා කරද්දී කොහොමද කරන්න කියලා. මුලින්ම හොඳ හුස්මක් ලබා ගන්න. අනතුරුව හොඳින්ම හුස්ම පිට කර හරින්න. හිස මදක් උඩට හරවන්න. එවිට මෙම ඉන්හේලර් වල අඩංගු ඖෂධ හොඳින්ම
පෙනහළු වෙතට ගමන් කරනවා. මීටර් ඩෝස් ඉන්හෙලරයක් වුණත් ඩ්‍රයි පවුඩර් කැප්සූල් ඉන්හෙලරයක් වුණත් හිස මදක් උඩට හරවන්න. ඊට පස්සේ ගෑස් ඉන්හෙලරේ හොඳින් රඳවා ගන්න. මෙහිදී අපි මේ රඳවා ගත යුත්තේ හොඳින් පෙනහළු වලට මෙම ඖෂධ වාෂ්පය ගමන් කරන විදිහට. මීටර් ඩෝස් ඉන්හෙලර් එකක් භාවිතා කරනකොට හොඳින් ගැඹුරට හුස්ම ගන්නා ගමන්ම ගෑස් ඉන්හෙලර් ප්‍රෙස් කරන්න ඕනේ. යම් විභාගයකට ඔබ පිළිතුරු සපයද්දී නම් මේ දෙකම හුස්ම ගැනීම සහ ප්‍රෙස් කිරීම එකවර සිදු කරන බව පවසන්න ඕනේ. නමුත් ප්‍රායෝගික භාවිතයේදී සමහරුන්ට මේ සිදු කිරීමේ අපහසුාවක් තියෙනවා. එවිට හුස්ම ගැනීම ආරම්භ කරන්න හොඳින් හුස්ම ගැනීම ආරම්භ කරන්න ඊට පසුව ඉතා සුළු වේලාවකට පසුව තප්පර කිහිපයකට පසුව ප්‍රෙස් කරන්න. නමුත් කිසි වෙලාවක විභාගයේදී එම උත්තරේ ලබා දෙන්න එපා. මෙහෙම හුස්ම ලබා ගත්තට පස්සේ අවම වශයෙන් තප්පර 10ක්වත් හුස්ම රඳවා ගැනීම අවශ්‍ය වෙනවා කුමන ඉන්හෙලරයක් වුණත්. ඊට පස්සේ හැකිතාක් හුස්ම රඳවා තබා ගන්න. අනතුරුව හෙමින් හුස්ම පිට කර හරින්න. ඊට හෙමින් හුස්ම පිට කර හරින්න. නැවත වාරයක් ලබා ගැනීමට අවශ්‍ය නම් සමහර විට වෛද්‍ය උපදෙස් මත වාර 2ක් කියලා උපදෙස් දෙනවා. විනාඩියකට පමණ පසුව නැවත ලබා ගන්න. මේ විදියට මදක් හිස කෙලින් කරන්න. ඒ වගේම මෙම වායු ඉන්හෙලර් භාවිතයේදී සමහර අයට මේක හරියට කිරීම අපහසු වෙනවා මුල් කාලයේදී. මේ භාවිතයේදී කටින් ඖෂධ වාෂ්ප විශාල ලෙස පිට වෙනවා කියලා කියන්නේ එම ක්‍රියාවලිය හරියට සිදු නොවුණා කියන එකයි. එසේම හරියට සිද්ධ වුණොත් ඖෂධ වාෂ්පය එළියට එන්නේ නැහැ වාෂ්ප විදිහට. ඔබ වරක් දෙකක් කරලා මේක අත්හදා බලන්න. එතකොට මේක පැහැදිලිව හොඳින් කරන්න පුළුවන්. එසේ ඖෂධ වාෂ්පය කටින් පිට වෙනවා කියලා කියන්නේ එම ක්‍රියාවලිය හරියට සිද්ධ නොවුණා කියන එක. නම් ඖෂධ වාෂ්පය හොඳින් පෙනහළු වලට ගමන් කළේ නැහැ කියන එකයි. මේක වරක් දෙකක් සිදු කරද්දී ඒ භාවිතා කරන කෙනාට කරන්න පුළුවන් වෙනවා පහසුවෙන්. ඒ වගේම කුඩා ළමුන්ට තව සමහර විට හුස්ම ගැනීමට ගොඩාක් අපහසු අයට මෙම ගෑස් ඉන්හෙලර් භාවිතයේදී මෙම ස්පේසර් ඩිවයිස් කියන උපකරණ නැත්නම් ස්පේසර් කියලාත් කියනවා භාවිතා කරනවා. මෙහිදී ඉන්හෙලරේ අපි සවිකරේ ගත යුතු වෙනවා මේ උපකරණයට. අනතුරුව කුඩා දරුවා හුස්ම ගන්න අතරදී මෙම ඉන්හෙලරය එබීම සිද්ධ කළොත් වෙනවා. එහිදී වාර කිහිපයකදී මෙම ඖෂධය දරුවාට ශරීරගත වෙනවා හුස්ම ගන්න විට. කැප්සූල් ඉන්හෙලර් සැලකුවාම මේ උපකරණයේ බොත්තමක් හරි දෙකක් හරි යොදලා තියෙනවා. මේකේ කුඩා යකඩ කූරු කිහිපයක් සම්බන්ධ කරලා තියෙනවා. උපකරණයේ කිහිපයක් එබුවාම කැප්සූල් එක හොඳින් සිදුරු වෙනවා. මේ විදිහට අපිට කැප්සූල් එක උපකරණයට යොදන්න පුළුවන්. කැප්සූල් එක ගලවලා මේ විදිහට පාදම කොටසට යොදන්න. මේ උපකරණේ නම් උඩු අතට තමයි යොදන්න ඕනේ. නමුත් සමහර අනිත් උපකරණේ නම් හරස් අතට තමයි කැප්සූල් එක යොදන්න ඕනේ. යොදලා කිහිපවරක් මේ බොත්තම තද කරන්න. ඊට පස්සේ ඉහත විස්තර කරපු ආකාරයට ඉන්හෙලරේ උරන්න. එවිට හොඳින් ක්‍රියාත්මක වෙනවා නම් මෙන්න මේ වගේ සද්දයක් ලැබෙනවා.
සමහර අය මෙම සල්ලිටමෝල් ඖෂධය භාවිතා කිරීමේදී යම් වැරැද්දක් සිද්ධ කරනවා. එනම් මෙම සල්ලිටමෝල් ඖෂධය ලබා දීමේදී උපදෙස් දෙනවා මේක අවශ්‍ය විටදී භාවිතා කරන්න කියලා. සමහර අය සිද්ධ කරන්නේ රෝගය වැඩි වෙනකන් ඉඳලා මේක භාවිතා කරනවා. මේක වැඩි වුණාට පස්සේ ගන්න කියන එක නෙමෙයි එයින් අදහස් කරන්නේ. මේක දිනකට වාර 3ක් 4ක් ලබා ගන්න පුළුවන් ඖෂධයක්. සමහරව හිතනවා මේක වැඩි වුණොත් පමණක් ලබා ගත යුතු ඖෂධයක් කියලා. සල්ලිටමෝල් කියන්නේ එහෙම ඖෂධයක් නෙමෙයි. ඔබට යම් අපහසුතාවක් තියෙනවා නම් දිනකට වාර 3ක් එහෙම නැත්නම් 2ක් එහෙම නැත්නම් අවශ්‍ය වේලාවදී උනත් ලබා ගන්න පුළුවන්. නමුත් රෝගය උත්සන්න වෙනකන් ඉන්න එපා මෙම සල්ලිටමෝල් ඖෂධය ලබා ගැනීමට. සමහර අවස්ථාවලදී බෙක්ලමෙටසෝන් සහ සල්ලිටමෝල් කියන ඖෂධ දෙකම රෝගීන්ට ලබා දෙනවා. එහෙම ලබා දෙලා තියෙනවා නම් සල්ලිටමෝල් ඖෂධය මුලින් භාවිතා කරන්න. ඊට පස්සේ විනාඩියකට පමණ පස්සේ බෙක්ලමෙටසෝන් ඖෂධය පාවිච්චි කරන්න. මෙම ඉන්හේලර් පාවිච්චි කරාට පස්සේ විශේෂයෙන් බෙක්ලමෙටසෝන් ඉන්හේලරය කට සේදීම අවශ්‍ය වෙනවා. වතුර ස්වල්පයකින් උගුර කට සෝදලා හරින්න ගිලින්න එපා. සමහරට එසේ නොකරුවොත් තල්ලේ උඩ කොටසේ කැන්ඩිඩා වර්ධනය වෙන්න පුළුවන්, සුදු පාට වගේ ඇති වෙන්න පුළුවන්. එසේම මෙම ඉන්හේලර් වල මුඛය තබන කොටස සතියකට වරක් පමණ සේදිය යුතු වෙනවා. එහිදී සබන් වතුර ටිකක් භාවිතා කරන්න පුළුවන්, වතුර භාවිතා කරන්න පුළුවන්. නමුත් හොඳින් මතක තියාගන්න මෙම මුවනල කොටස්වත් එහෙම නැත්නම් ස්පේස් එකවත් හේදුවට පස්සේ රෙදි වලින් අතුල්ලන්න එපා. ඒක නිදහසේ වියලෙන්නට හරින්න. ඒ වගේම මෙම කොටස් හොදන්න එපා. බේස් එක කොටසේ ලෝහ කූරු කිහිපයක් තියෙනවා. ඒවා ජලය නිසා මලකඩ කන්න පුළුවන්. ඒ වගේම මීටර් ඩෝස් ඉන්හෙලරයත් මෙම කොටස වායු අඩංගු කොටස හොදන්න එපා. වතුර යොදන්න එපා. ඩ්‍රයි පවුඩර් කැප්සූල් ඉන්හේලර් සහ මීටර් ඩෝස් ඉන්හේලර් සැලකුවාම මීටර් ඩෝස් ඉන්හේලර් වල ක්‍රියාකාරීත්වය වැඩි. මීටර් ඩෝස් ඉන්හේලර් වල ඖෂධ අංශු වල කුඩා බව වැඩි. හොඳයි, මේ වීඩියෝවෙන් යමක් දැනගන්නට ඇති. ලයික් එකකුත් දාන්න. අලුත් වීඩියෝ ලබා ගන්න සබ්ස්ක්‍රයිබ් වෙන්න. අලුත් වීඩියෝකින් හමු වෙමු. ආයුබෝවන්.